Hello hello everyone. එන්නකෝ හවස් වරුවක ආපු පොඩි බඩගින්නට මං කෑවේ මොනාද කියලා පෙන්නන්න. TikTok එකේ උඩ පල්ලෙහා යනකොට මේ ක්‍රෙස්කැට් එකේ ෆුඩ් කෝට් එක ගැන වීඩියෝස් දැකලම මටත් හිතුණා මොන හරි ඕඩර් කරලා බලන්න ඕනේ කියලා. ඉතින් යන්න කම්මැලිකමට මං පික්මි ෆුඩ්ස් වලින් තමයි ඕඩර් කළේ. එයාලගේ පැකේජින් එකත් හොඳටම තිබ්බා. ඒ වගේම ඉක්මනට ඩෙලිවර්ත් කළා. මම ඕඩර් කළේ චිකන් ඩම්ප්ලින්ග්ස්. මම මේ ටික ඕඩර් කළේ හෝලි ඩම්ප්ලින්ග්ස් කියන ප්ලේස් එකෙන්. මේ පෝෂන් එකට ඩම්ප්ලින්ග්ස් 8ක් එක්ක සොයි සෝස් ඩිපින් එකක් හම්බ වුණා. ඇත්තටම මේ ටික හරිම රසයි. පුච්චියේ දැක්කේ නෑ වගේ යන්න ඕනි. හරි හරි ඒකෙන් වැඩක් නෑ. මට මේ ටික කනකොට මතක් වුණා චංගු මීව. ඔයාලට මතකද චංගු මීව? මං ඉස්සර පොඩි කාලේ හරිම ආසයි චංගු මී හදන රෙසිපීස් බලන්න. මං පොඩි කාලේ රෙසිපීස් ට්‍රයි කරලත් තියෙනවා. අරගෙන එන්නම්කෝ. පොඩි කාලේ රස මතක මතක් කරන තවත් තැනකින් මම ඕඩර් එකක් දැම්මා. ඔයාලට මතකද ඉස්සර චර්ච් ෆීස්ට් වලට කානිවල් වලට ගියාම අපි කන හොට් ඩොග් එක? ඔව් ඔව් එලිෆන්ට් හවුස් එකේ හොට් ඩොග් එක තමයි. මම ඉතින් මෙතනින් ඒකත් ඕඩර් කරලා බැලුවා. ඉතින් ඔයාලටත් කැමති නම් ඒ රස ආයෙත් මතක් කරලා බලන්න ඕඩර් කරලා රස බලන්න. ඒ අතරතුර රස පරීක්ෂකතුමාණනුත් ඇවිල්ලා. එහෙනම් අපි ගිහින් එන්නම්. බයි බයි..